මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් අපි අද කතා කරන්න යන්නේ neon light panel එකක effect එක හදාගන්න විදිය Photoshop වලින්. මේකට ඕන කරන font ටික මම description එකේ link එකක් දීලා තියෙනවා. මේ ඔක්කොම Google එකෙන් හොයාගත්ත free to use font. ඒ නිසා මේ වගේ කිසිම අයිතියක් මට නැහැ. ඉතින් තවදුරටත් කතා කරන්න නැතුව අපි යන් වීඩියෝ එකට. හරි මුලින්ම ඔයාලා Photoshop වල ඔයාලට අවශ්‍ය dimensions වලට අලුත් document එකක් create කරගන්න. මම මෙතන 6000 4000 දීලා අලුත් document එකක් create කරගන්නවා. create කරගත්තට පස්සේ ඔයාලා type tool එක අරන් මේකේ ඔයාලට type කරන්න අවශ්‍ය නම හෝ වචනය type කරගන්න. ඊට පස්සේ මේක අවශ්‍ය ප්‍රමාණයට size කරලා ඒකට ගැලපෙන ෆොන්ට් එක තෝරලා දෙන්න. මම මෙන්න මේ ෆොන්ට් එක පාවිච්චි කරන්න කල්පනා කළා. හරි. මේක තෝරලා දීලා ඉවර වෙලා මම කරන්නේ මේ background layer එකට උඩින් solid black layer එකක් add කරගන්න එක. මම new layer එකක් අරන් ඒක fill කරා black වලට. ඊට පස්සේ මම මගේ ෆොන්ට් එකේ color එක white වලට වෙනස් කරගන්නවා. හරි මට මේ ෆොන්ට් එක ටිකක් ගැලපෙන්නේ නැහැ වගේ. ඒ නිසා මම මෙන්න මේ වගේ ෆොන්ට් එකක් තෝරගන්නවා. දැන් මම යනවා layer styles වලට. layer styles වල outer glow වලට ගිහිල්ලා color එක red විදිහට select කරලා මම මගේ values හදා ගන්නවා. මේකෙන් ඔයාලට මේ glow එක පැතිරෙන්න අවශ්‍ය ප්‍රමාණය මේකේ brightness එක වගේ දේවල් control කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මෙතන තියෙන stroke කියන එකට ගිහිල්ලා outside stroke එකක් කහ පාටට add කරගන්නවා. ඔයාලා දැකලා ඇති ගිනි දැල්ලක වුණත් දැල්ලේ ඇතුල් පැත්තට වෙන්න කහ පෑයක් තමයි තියෙන්නේ. ඒ නිසා මේකෙදිත් එළිය විහිදෙන විදිහ අපිට ලස්සනට හදාගන්න පුළුවන්. මෙන්න මෙතන ඇතුළ කහ පාට කරාම. හරි ඔයාලට පේනවා දැන් බොහොම ලස්සනට මේ effect එක ඇවිල්ලා තියෙනවා. මට මේකේ glow එක චුට්ටක් මදි වගේ. මේ වගේ zoom out කරලා බලාගෙන ඔයාලට අවශ්‍ය විදිහට මේ adjustments කරගන්න පුළුවන්. හරි දැන් මම මේකට background එකක් add කරන්න යන්නේ. මම මෙන්න මේ වගේ wooden background එකක් add කරනවා. මේක ඔයාලට කැමති background එකක් add කරගන්න පුළුවන්. හරි ඊළඟට මම new layer එකක් ගන්නවා මගේ background එකයි font layer එකයි අතරින්. ඊට පස්සේ brush tool එක අරන් මම flow එක අඩු කරනවා 2% වලට. 2% කියන්නේ බොහොම පොඩි flow එකක්. මේක පාවිච්චි කරලා මට මේ light එකේ එන glow එක මේ විදිහට paint කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේක paint කරගන්නකොට පිටිපස්සෙන් බොහොම ලස්සනට මේ glow එක add වෙනවා. හරි මම මෙන්න මේ විදිහට glow එක finish කරගන්නවා. දැන් මට මගේ font layer එක off කරලා බලන්න පුළුවන් add වෙලා තියෙන glow එක කොහොමද කොතෙන්ටද අඩු කියලා. හරි ඊළඟට මම කරන්නේ මෙන්න මේ font layer එකයි මෙන්න මේ glow layer එකයි දෙකම එක group එකකට ගන්න එක. මේ group එකකට ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ පහලින් තියෙන layers ඕනම එකක් off කරලා එහෙම නැත්නම් ඒ layers ටික delete කරලා මේක png එකක් විදිහට save කරගත්තොත් ඔයාලට අවශ්‍ය ඕනම photo එකකට මේක watermark එකක් වගේ වුණත් පාවිච්චි කරන්න හැකියාව තියෙනවා.
ඉතින් අදට වීඩියෝ එක ඔච්චරයි මාත් එක එකතු වෙලා හිටිය ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි මගේ channel එක subscribe කරලා නැති අය channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න ඉස්සරහටත් එකතු වෙලා ඉන්න මේ වගේ free stuff new tutorials ඔයාලට හැමදාම මම ගෙනල්ලා දෙනවා එහෙනම් කියලා එන්න සුබ දවසක්